LSC Hashaa Pro YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ තියෙන ලොකුම මාකට් ප්ලේස් එක Daraz seller center එකේ ඔයාලට Daraz seller center එකේ තියෙන ඔප්ෂන් ටික පිළිවෙලින් පැහැදිලි කරන්න තමයි අද මම මේ වීඩියෝ එක ගෙනත් තියෙන්නේ. හරි, අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. ඉතින් යාළුවනේ කෙටියෙන් මේ Daraz seller center එක ඔයාලට පැහැදිලි කරොත් මෙතන බලා ගන්න පුළුවන් product කියන එක ඔස්සේ ගත්තාම manage product, new ad product, media center, manage image, bulk and edit වගේ ඔප්ෂන් ටික මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන manage product වලින් බැලුවොත් ඔයාගේ product ටික බලා ගන්න පුළුවන්. මම මෙවුවා මේ කොටස් product කියන කොටස වෙන වෙනම මම පැහැදිලි කරනවා. ඉතින් අද මම ඔයාලට මේ සරලව මේ dashboard එක තමයි පැහැදිලි කරන්නේ. ඉතින් මේ විදිහට ඒක ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් order and reviews කියන මේ ඔප්ෂන් එකේ ගන්න පුළුවන් manage order. ඒ කියන්නේ ඔයාලට order එක create කරන්න, එතකොට ඔයාගේ ඔයා පිකප් වලට ඉල්ලලා තියෙන ready to ship කරලා තියෙන orders, ඒ වගේම deliver වෙච්ච orders, ඒ වගේම return, ඒ වගේ දේවල් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ manage reviews කියලා කියන්නේ customer විසින් ඔයාට දීලා තියෙන reviews මොනවද කියන එක. ඊට පස්සේ schedule drop offs කියලා කියන්නේ ඔයා හබ් එකට ගිහින් දෙනවා නම් ඒකට වෙලාවක් වෙන් කරගන්න, ඒ වගේ ඔප්ෂන් එකක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ customer returns, ඒ කියන්නේ customer කෙනෙක් ඔයාට ඔයාගේ item එක return කරනවා නම් ඒක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේවා ආයෙත් කියනවා, මම මේවා නැවත වෙනම ඔප්ෂන් විදිහට සම්පූර්ණ සියලුම විස්තර ඇතුළත්ව මම මේක ඔයාලට පැහැදිලි කරනවා. ඊළඟට seller tools කියන ඔප්ෂන් එක ගත්තාම campaign, bundles, seller voucher, free shipping, seller pics, store design, live stream වගේ මේ විදිහේ ඔප්ෂන් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන seller tool වලින් පෙන්වන්නේ ඒ ටික තමයි. ඊට පස්සේ sponsor celebration, ඒ කියලා කියන්නේ ඔයාට දැන් මේ Darazලා දීලා තියෙන අලුත් ඔප්ෂන් එකක්. ඒක තමයි boost කරලා ඔයාගේ business එක වැඩි කරගන්න පුළුවන් ඔප්ෂන් කිහිපයක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. campaign management, ad group, account estimate, performance reports, learn about ads කියන ඔප්ෂන් ටික බලා ගන්න පුළුවන් මේ ඔප්ෂන් එක හරහා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් seller advertise. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එකේ health එක, business advertisement, ඒ කියන්නේ business එක කොහොමද drop වෙලා තියෙන්නේ, renew එක කොහොමද, visitorsලා කොහොමද එන්නේ, conversion rate එක කොහොමද. ඊට පස්සේ product advertisement new කියන ඔප්ෂන් එකකුත් තියෙනවා. ඉතින් මේ seller advertisement කියන එකේ මේ ඔප්ෂන් ටික තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ finance කියන ඔප්ෂන් එක තියෙනවා, account estimate, order overview, transaction overview. මම මේ දේවල් වලට වෙන වෙනම පැහැදිලි කරලා දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට ගියොත් Daraz University එකට ඔයාලට log වෙලා මෙයාලගේ එකින් එක තවත් විස්තරාත්මකව බලා ගන්න ඕන නම් මෙන්න මේ ඔප්ෂන් එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ seller support කියන ඔප්ෂන් එකේ help center තියෙනවා, contact කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා ඔයාලට ඒ ඔප්ෂන් එකකින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ account settings කියන ඔප්ෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකේ ඔයාලට පේනවා profile, user management, account settings, chat settings කියන ඔප්ෂන් ටික මේ විදිහට ඔයාලට පහළට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ කොටස් වෙන වෙනම ඔයාලට පැහැදිලි කරලා දෙන්න. ඊට පස්සේ seller doc කියන ඔප්ෂන් එක තියෙනවා. ඒක template මේ වගේ document set එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ ඔප්ෂන් ටික මම ඊළඟ වීඩියෝ එකට මේ ඔප්ෂන් හැම එකටම වීඩියෝ ඔයාලට මම පැහැදිලි කරලා දෙන්නම් මේ ඔප්ෂන් කොහොමද පාවිච්චි කරන්නේ. ඉතින් මට අද ඕන උනේ මේ ඔප්ෂන් ටික මොනවද කියන එක ඔයාලට හඳුන්වලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාගේ store එකේ name එක දාලා තියෙනවා. ඊට පස්සේ එතන පොඩිවට පෙන්නනවා renew එක, visitorsලා, conversion rate එක, ඒ වගේ ඔප්ෂන් පෙන්නනවා. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ pending order, ready to ship order, pending return order, new
reviews කියන දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් account health එක කොහොමද කියන එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන campaign කීපයක්. ඊට පස්සේ මේ යටට ගියොත් Daraz University එකේ විස්තර වගේක් මේ විදිහට ඔයාලට බලා ගන්න ඊට ප්‍රස්තාව මේකොල්ලෝ සලසලා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ මම ඊළඟ වීඩියෝ එකෙන් මෙන්න මෙතන තියෙන ප්‍රොඩක්ට් ටික මෙතන තියෙන ඔප්ෂන් ටික එකින් එක වෙනම වීඩියෝ වලින් කියලා දෙනවා. ඉතින් යාළුවනේ LSC Hashaa bro YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම කියන්න ඕන Daraz එකෙන් හොඳ seller කෙනෙක් වෙන්න නම් මේ video set එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අනිවාර්යයෙන්ම අපිට මේ වැඩේ ගොඩ දාන්න යන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යයෙන්ම මට message එකක් දාන්න. personal message එකක් දැම්මත් කමන්නේ. ඒ වගේම Facebook කරා අපිට page එකට දැම්මත් කමන්නේ. ඉතින් ඕන ක්‍රමයකට ඔයාලා මට message එකක් දාන්න. මම ඔයාලට උදව් කරන්න ලැහැත් වෙලා තමයි ඉන්නේ. හරි. එහෙනම් අපි ඊළඟට අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකම් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.